ආයුබෝවන් ඔයා මේක තුලා ඉන්නේ slchathubrotech YouTube channel එකත් එක්ක. ඔන්න අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයා කරන ලොකුම අපරාධය තමයි ප්ලාස්ටික් බෝතල් පරිසරයට මුදා හරින එක. මේ වීඩියෝ එක හරහා ඔයාට ගෙනල්ලා තියෙන්නේ කොහොමද ප්ලාස්ටික් බෝතල් වලින් සුපිරිම නවනිපැයුමක් හදන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාට මේ නවනිපැයුම කරන්න අවශ්‍ය වෙන්නේ කොළ පාට ප්ලාස්ටික් බෝතල් සහ සුදු පාට ප්ලාස්ටික් බෝතල් විතරයි. කොළ පාට ප්ලාස්ටික් බෝතල් ගන්නව නම් ඔයාට පුළුවන් ස්ප්‍රයිට් වගේ බ්‍රෑන්ඩ් එකක් යූස් කරන්න. සුදු පාට ගන්නව නම් කොකාකෝලා වගේ බ්‍රෑන්ඩ් එකක් ඔයා යූස් කරන්න. ඔයාට මේක කරන්න කට එකක් ඕන වෙනවා. ඔයා ඉස්සෙල්ලාම ප්ලාස්ටික් බෝතලේ එක සිදුරක් විද ගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ කතුර අතට ගන්න එක. ඊට පස්සේ මේ ප්ලාස්ටික් බෝතලේ ඔයා අඩිය කොටස කපාගෙන ඉවත් කරගන්න. ඔයා මේ කපා ගන්න කොටස් එකක්වත් ඉවත් කරන්න එපා. මේ හැම ප්ලාස්ටික් කොටසක්ම ඔයාට අවශ්‍ය වෙනවා. ඔයා මේ විදිහට කපා ගත්තට පස්සේ ඔයාට කාඩ්බෝඩ් එකක් අවශ්‍ය වෙනවා. මේ කාඩ්බෝඩ් එක ඔයා පළල පැත්තට අඟලක් ඒ වගේම දිග පැත්තට අඟලක් වෙන විදිහට තමයි හදාගන්න ඕනේ. ඊට පස්සේ ඒ සයිස් එක මේ ප්ලාස්ටික් බෝතලයට තියලා මේ විදිහට කපා ගන්න. ඔයා දැන් ඒ කපාගත්ත කොටස අතට ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් ඒ කාඩ්බෝඩ් එක තියලා දිග පැත්ත ඔයා තීරණය කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ ප්ලාස්ටික් කොටසට තියලා ඒ සයිස් එක ගානටම ඔයා මේක කතුරෙන් කපා ගන්න ඕනේ. දැන් ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට මේ මල හදාගන්න ඕනේ. මේක ඔයා අවධානයෙන්ම බලන්න ඕනිම කොටසක්. මේ කොටස ඔයා ස්කිප් කරන්න මෙපා. ඔයාට මේ ප්ලාස්ටික් මල තවත් හැඩ කරගන්න ඕනි නම් ඔයාට පුළුවන් ඔයාගේ කතුර අරගෙන මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට ලස්සනට මේ මල කපා ගන්න. ඔයාට දැන් මේ වගේ ලස්සන මලක් හැදිලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට මේ මම පෙන්නපු මල් 48ක් ඕනි වෙනවා මේ නවනිපැයුම හදාගන්න. ඔයා ඒ 48ත් මම මේ පෙන්නපු විදිහටම හදාගන්න. දැන් තමයි මේ නවනිපැයුමේ දෙවෙනි ස්ටෙප් එක. මේකෙදි ඔයාට කොළ පාට ප්ලාස්ටික් බෝතල් සෙට් එකක්ම අවශ්‍ය වෙනවා. මම කලින් පෙන්නපු විදිහටම ඔයා මේ කොළ පාට ප්ලාස්ටික් බෝතලෙත් ඒ විදිහටම කපා ගන්න. මේක තමයි මේ නවනිපැයුමේ තුන්වෙනි ස්ටෙප් එක. මේකදී ඔයාට ලැක එකක් අවශ්‍ය වෙනවා. මේ ලැක එක ඔයා හදාගත්ත සුදු පාට මල් 48ෙම ගා ගන්න ඕනේ. දැන් ඔයා ඉවත් කරගත්ත බෝතල් මූඩේ යට කොටසත් මේ විදිහටම කලර් කරගන්න. ඔයා දැන් අයිස්ක්‍රීම් කෝටු 4ක් ගන්න ඕනේ. ඒ 4ෙම මේ විදිහටම ඔයා කලර් කරගන්න ඕනේ. අපි දැන් බලමු පැය 8කට පස්සේ මේ ටික වේලුණාට පස්සේ එන කලර් එක මොකක්ද කියලා. ඔයාට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ golden brown කලර් එක. ඔයා පාට කරගත්ත අයිස් කෝටු වලත් මේ කලර් එකම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
මේක තමයි මේ නවනිපෙමේ 4 වෙනි ස්ටෙප් එක. ඔයාට මේකට පෑන් කිහිපයක්ම අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ පෑන් 10ක් විතර. ඔයාට කතුරකුත් අවශ්‍ය වෙනවා. ඔයා මේ විදිහට පෑන අතට ගන්න. ඊට පස්සේ ක්ලිප් එක අයින් කරලා ඔයාට පුළුවන් පෑන් බටේ එළියට ගන්න. ඊට පස්සේ ඔයා අගලකට වගේ සයිස් එකකට මේ පෑන් බටේ කපා ගන්න. ඒ කියන්නේ කොටස් 4කට. මේක තමයි මේ නවනිපෙමේ 5 වෙනි ස්ටෙප් එක. ඔයාට මේක කරන්න හඳුන් කූරක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඔයා කපාගත්ත මල් වල උඩින් එක සිදුරක් විද ගන්න. ඔයා කලර් කරගත්ත කප් එක දැන් අතට ගන්න. ඊට පස්සේ ඔයා හඳුන් කූර අරගෙන ඒක උඩින් සිදුරක් විද ගන්න. ඒ වගේම තමයි මේ කප් එකේ වටේට සිදුරු 4කුත් විද ගන්න. ඔයා ඒ සිදුරු කරපු සිදුරට නූලක් දාලා ගැටයක් දාගන්න. ඊට පස්සේ ඉදිකට්ට අමුණලා මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට අමුණන් යන්න. ඔයා ඒ කොටස් 4ම අමුණ ගත්තට පස්සේ මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක තමයි මේ නවනිපෙමේ 5 වෙනි ස්ටෙප් එක. ඔයාට මේකට ස්ප්‍රයිට් බෝතලේ යට කොටස තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඔයා කතුරක් අරගෙන මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට කපා ගන්න. ඔයා ඒ විදිහට කපාගෙන ඉවර වෙලා හඳුන් කූර අතට ගන්න. ඊට පස්සේ ඔයා මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට සිදුරු 3ක් මේ ප්ලාස්ටික් කප් එකේ විද ගන්න. ඒ වගේම තමයි උඩිනුත් එක සිදුරක් විද ගන්න. මේක තමයි මේ නවනිපෙමේ 6 වෙනි ස්ටෙප් එක. ඔයා ඒ කපාගත්ත කප් එක අතර ගන්න. ඊට පස්සේ ඔයා පෑන් බටයක් සහ සුපර් ග්ලූ එකක් අතර ගන්න. ඊට පස්සේ මම මේ පෙන්නන විදිහට අලව ගන්න. ඔයා ඒ විදිහට අලව ගත්තනම් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේ ස්ක්‍රීන් එකේ පෙන්නන විදිහට ඔයා දැන් මේ ටික අමුණ ගන්න ඕනේ. එතකොට තමයි ඔයාට මේ නවනිපෙමේ අවසානය ලස්සන කරගන්න පුළුවන් වෙන්නේ. ඔයා ඒ විදිහට කොටස් 4 හදාගත්තට පස්සේ මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඒ ටික ඔයාගේ ළඟට ගන්න එක. ඔයා දැන් කරන්න ඕන ඔයා කලින් අමුණගත්ත කලර් කරපු කප් එක ඔයාගේ අතට ගන්න එක. ඊට පස්සේ ඔයා කරන්න ඕන අයිස් කොටු ටිකක් ගන්න එක.
ඊට පස්සේ මම මේ පෙන්නන විදිහට සිදුරු කරගන්න. ඔයාට එහෙම සිදුරු කරගන්න පේපර් කටර් එකක් හරි නැත්නම් කතුරක් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඒ විදිහට සිදුරු කරගත්ත අයිස් කෝටුව සහ කොළපාට කප් එක අතර ගන්න. ඊට පස්සේ ඒක උඩ ඔයාට බලා ගන්න පුළුවන් උඩින් තියෙනවා පෑන් බටයක්. ඒක ඔයා කරන්න ඕන අයිස් කෝටුවේ තියෙන සිදුර ඇතුළට දාලා සුපර් ග්ලූ ටිකක් දාගන්න එක. මේ විදිහටම අනිත් කප් තුනත් ඔයා අලවලා හදා ගන්න ඕනි. ඔයා ඒ විදිහට කප් 4ම හදාගත්තට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාට දැන් කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලාම කලර් කරපු කප් එකට මේ කොළපාට කප් 4 ජොයින් කරන එක. අපි දැන් බලමු මේ ටික කොහොමද ඒකට ජොයින් කරන්න කියලා. ඔයාට දැන් බලා ගන්න පුළුවන් මේකේ එන ලුක් එක මොන වගේද කියලා. ඔයා ඉස්සෙල්ලාම ඒ කප් දෙකක් තියලා බලන්න කොහොමද එන ලුක් එක කියලා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ එකින් එක සුපර් ග්ලූ දාලා අමුණගෙන යන එක. මම ඒ විදිහට මේ කප් 4ම අලවගෙන ඉවරයි. මම දැන් මේකට නූලක් එල්ලන්න තමයි යන්නේ. ඒ ඇයිද කියලා කිව්වොත් මේක කාමරයකින් එල්ලනවා නම් අපිට මේකට නූලක් අවශ්‍ය වෙනවා. ඒකට ඔයා කරන්න ඕන මේ ප්ලාස්ටික් කප් එක උඩින් සිදුරු දෙකක් විදලා ඒකට මේ නූල දාලා ගැටයක් දාගන්න එක. ඔයාට දැන් බලා ගන්න පුළුවන් මේ නව නිපැයුම කොච්චර ලස්සනද කියලා. මේ නව නිපැයුම හරහා ඔයාගේ කාමරයට වගේම ඔයාගේ සාලෙට ලස්සනක් ගෙනත් දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා පරිසරයට ගොඩක් ආදරය කරන කෙනෙක් නම් පරිසරයට විශාල සේවයක් කරන්න පුළුවන්. පරිසරයේ පවතින ප්ලාස්ටික් ප්‍රමාණය අඩු කරලා දීලා. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එකකින් ඔයාට ගෙනාවේ කොහොමද සුපිරිම නව නිර්මාණයක් ප්ලාස්ටික් බෝතල් වලින් හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, channel එකට අලුත් නම් දැම්ම subscribe කරන්න. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවනම් like එකක් දාන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.